කොහොමද Premiere Pro PC එකට download කරන්නේ. නෑ අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න. ඉතින් අපිට මුලින්ම තියෙන්නේ download කරගන්න එක. ඉතින් මම මේකට Google Chrome එකේ search කරනවා GetintoPc කියලා. ඊට පස්සේ search කරනවා. ඉතින් search result එකේ මුලින්ම එන site එකට මම යනවා GetintoPc.com කියන එකට. ඉතින් double click කරාට පස්සේ link එක load වෙනවා. ඉතින් මේකෙත් search bar එකක් තියෙනවා මේ site එකේ. ඒක search කරනවා අපි Premiere Pro 2015. එහෙම නැත්නම් Premiere Pro CC 2015 කියලා type කරනවා. ඉතින් type කරලා search කරාට පස්සේ අපිට මේකෙත් search result එකක් එනවා. ඉතින් මේකේ portable එකකුත් තියෙනවා. නැත්නම් machine එකට direct download කරන්න පුළුවන් එකක් තියෙනවා. ඉතින් මම මේකේ Adobe Premiere Pro CC pre-download කියන එකට යනවා. ඉතින් Mac එකට ඕන පල්ලෙහා තියෙනවා මේක Windows එක. ඉතින් මේකට ගියාට පස්සේ අපි පල්ලෙහාට යනකොට ඉතින් මේක file එක කොච්චර size එකේ file එකක්ද, type එක මොකක්ද file ඒ ඔක්කොම විස්තර තියෙනවා. ඉතින් ඒ විස්තර ටික හිමම තියෙද්දි අපි පල්ලෙහාට ගිහින් මේක ඉක්මනටම download කරමු. මෙතන password එකක් තියෙනවා. මේක ඕන වෙයි අපිට extract කරගන්නකොට RAR file එක. ඉතින් මේ විදිහට website එක progress bar එක load වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පහළ කොනේම බලා ගන්න පුළුවන් ඉතින් download වෙන එක. මේක download වුණාට පස්සේ install කරන විදිහ බලන්න. ඉතින් මේක RAR file එකක් විදිහට download වෙන්නේ. මම මේක extract කරගන්නවා WinRAR හෝ 7zip භාවිතා කරලා. මම මෙතෙන්දී භාවිතා කරන්නේ WinRAR. ඉතින් මේක පාවිච්චි කරලා මම extract කරගන්නවා. extract here හරියට පල්ලෙහා එක හරි දෙන්න පුළුවන් file හරි ඕන එක. ඉතින් මේක ඉක්මනට extract කරගමු. ඉතින් මේකේ Adobe Premiere Pro file එක ඇතුලේ තියෙනවා setup.exe එකක්. මේක double click කරලා මම run කරගන්නවා. ඉතින් මේක මේ විදියට message එකක් එනවා. මේක දිගටම continue කරගෙන යන්න. ඉතින් මේ විදියට install වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක download වුණාට පස්සේ license එක accept කරන්න ඕනේ. ඊට පස්සේ පෙන්නනවා අපි download කරන්න යන්නේ මොකක්ද, ඒක size එක කොහොමද කියලා. ඉතින් මෙතනින් තියෙන path එක තෝරන්න. එහා පැත්තෙන් language එක තෝරගත්තාම මම මෙතන path එකට ගිහින් පෙන්නන්නම්. ඉතින් මම මෙතන default path එක දීලා install දෙනවා. ඉතින් install දුන්නාට පස්සේ install වෙනවා. ඉතින් install වුණාට පස්සේ අපි බලමු ඉතුරු ටික. ඉතින් මෙතන තමයි location එක install වෙන location එක තමයි මේක. ඉතින් මේ විදියට gigabyte දෙකක විතර ෆයිල් එකක් මෙතන තියෙනවා. 3ට ගිට්ටුයි. ඉතින් මෙතන අපි Adobe Premiere Pro.exe එක run කරලා බලමු. මේක කිසිම error එකක් පෙන්වන්න බෑ. ඉතින් මේක run වෙනවා මේ විදියට. ඉතින් අපිට මේකේ new project යන්න පුළුවන්. ඉතින් මෙච්චර අද මම ටෙක්ස්චර් එකෙන් ගෙනාවේ. ඉතින් අද Windows tip වීඩියෝ එකක් නෙමෙයි අද ගෙනාවේ. ඊළඟ